වෙනද වගේ මදත් ඔයාලා පිළිගන්නවා NTPLK channel එකට. අද බලමු අපි කොහොමද WhatsApp web එක ෆෝන් එක online තියන්නේ නැතුව use කරන්න කියලා. මුලින්ම ඔයාලගේ browser එකේ WhatsApp කියලා search එකක් දාගන්න. ඊට පස්සේ එතනින් WhatsApp web එක select කරලා වෙනද වගේම ෆෝන් එකේ QR ස්කෑන් කරන තැනට ගිහිල්ලා එතන මල්ටි ඩිවයිස් බීටා කියලා එකක් ඇති. ඒකට ටච් කරලා ජොයින් වෙන්න. ඊට පස්සේ ඔයාලා සාමාන්‍ය විදිහටම මෙතන එන QR කෝඩ් එක ස්කෑන් කරගන්න ඕන. ඊට පස්සේ කරන්න තියෙන්නේ link a device කියන එක ටච් කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට ආයපහු වතාවක් ස්කෑන් කරගන්න වෙනවා. මම හිතනවා ඔයාලට මේ වම් පැත්තේ ස්ක්‍රීන් එකෙන් ඒක ඔයාලට හොඳටම පේනවා. ඊට පස්සේ ඒක අවසන් වෙනවත් එක්කම ඔයාලගේ browser එකේ වෙනද වගේම WhatsApp එක use කරන්න පුළුවන්. හැබැයි ෆෝන් එක online තියන්න ඕනේ නැහැ. ඔයාලට පේනවා ඇති මෙතන WhatsApp web beta කියලා මෙතන සඳහන් වෙනවා. ඒ වගේම ඔයාලට මෙතන device 4ක් විතර වගේ use කරන්න පුළුවන් එකම වෙලාවේ. වෙනද වගේ ඉතින් ෆෝන් එක online තියාගෙන කරදර වෙන්න ඕනේ නැහැ. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. තවදුරටත් මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් වීඩියෝ එකට like එකක් දාන්න, share කරන්න. ඒ වගේම subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් thank you.